Right, Emanang Wala Navatat Ekotu Vene, COC Perra Parcel Series Segat. Eka is in Town Hall 6 Vala in the La Mama Town Hall 7 Valada, Maga Town Hall Lega, upgrade Karagata Evagema, Samanon Valada, upgraded Parangadim video again to Barugia. Eating a Town 7 Valda Dagata Gamang, Egadala Karana buildings, Okomedia build Karaganatian Evagema, King Va Mulim Mapita, open Vene, Town Hall 7 Valadi. ඉතින් king වත් unlock කරගෙන තියෙන මම ඒ විදිහටම ඒ වගේම අපි king walk එකක් දාන්නයි අද සැරසෙන්නේ. ඉතින් ඊට කලින් මම පැහැදිලි කරන්නම් base එක සම්බන්ධයෙන් ඉතින් walls ටික ඒ වගේම buildings ඔක්කොම හදාගෙන තියෙන. ඉතින් ඔයාලා අලුතෙන් town hall level එකකට ආවහම අනිවාර්යයෙන්ම තියෙන buildings ඔක්කොම හදා ගන්න. ඔයාලගේ builders-ලා available ඉන්න විදිහට බලලා තියෙන buildings ඔක්කොම හදා ගන්න. ඒ වගේම basic arm එක පාවිච්චි කරන්න. ඉතින් මෙතනද ඔයාලට පේනවා මම සමහර town 6 වලදී පාවිච්චි කරෙත් මේ විදිහ armies giants ලා ටිකක් wizards ලා wall breakers ලා ටිකක් ගැලා තුලට යවන්න goblins ලා ටිකක් heal spells ඒ වගේ දේවල් use කරගන්නේ ඒ වගේම ඉතින් ඔයාලගේ upgrades වලට loots ඒ විදිහට හොයාගන්න ඒ වගේම මුලින්ම ඔයාලා upgrade කරන්න ඕනේ අලුතෙන් town level එකකට ආවම ඔයාලගේ අලුතෙන් හම්බුන buildings ටික ඉතින් මෙතනදී මම තෝරගෙන තියෙන්නේ මුලින්ම Army camp upgrade Karagandai, Tigakata Kalina, upgrade sticker Padanga, the video Kahadanda Kaling, eating the army camp sticker, eat Amatarava, may elixir storage jagger, Annivaram upgrade Karanda, all town hall 7 Nemainang in Nevala, Anit, Alutan 11 storage sub Karaganda, it meva Okoma, Metanatiana, may Madadin Okom building sticker, town hall 6 Valadi, Uparima max level legatama upgrade Karabu buildings. ඉතින් ඒ වලට මම අත තියන්න යන්නේ නැහැ මේ ටික අප්ග්‍රේඩ් කරලා ඉවර වෙනකම් ඉතින් ඒ ලෙවල් එකටම මේ ටික ගෙනාවට පස්සේ තමයි මම ඒක අප්ග්‍රේඩ් කරන්නේ ඒ වගේම දැන් මගේ බේස් එක මේ විදියට මම අහිනෙන් දාලා තිබ්බට ඔයාලම කරගන්න බෑ ඔයාලා බේස් ඩිසයින් එකක් අනිවාර්යම යොදා ගන්න හොඳ ඔයාලා ෆාමින් කරන ගැන නම් එහෙමයි ඒ වගේම වෝ බේස් වලට වෙනම වෝ බේස් ඩිසයින් එකක් හදලා තියාගන්න ඔයාලට වෝ බේස් එකත් unlock වෙලා ඇති. ඉතින් ඔයාල කැමති නම් එකක් ඔයාලම design කරන්න. එව නැත්නම් ඔයාලට පුළුවන් වෝ බේස් එකක් internet එකෙන් හොයාගන්න අනිවාර්යම මටත් ඉදිරියේදී ලැබෙන්න තියෙනවා. ඔයාලට surprise එකක් දෙන්න තියෙනවා වෝ බේස් designs වගේක් අරගෙන එනවා මම. ඉතින් එතකන් ඔයාලට පුළුවන් අත්තදා බලන්න ඔයාලට internet එකේ වෝ බේසස්. ඉතින් මුලින්ම මේ buildings ටික upgrade කරගන්න ඒකෙනුත් විශේෂයෙන්ම While upgrade Karaganda one army camp, while attacks solata Godak Vadagat, war attacks, loot attacks, Samasilu de Katama, while the Vadagatuna Ekama Tanadama army camp, Eka, Itamatarava, Elixir storage up Karaganda, more the king were upi, level Mangitane, 5 world of Anaganda and Puruan town 7 Valadi, 5 hari, 10 hari, Madahari Matagana, eating a level. Egan upgrade කරගන්න අනිවාර්යයෙන් අපිට elixir storage එක අවශ්‍යයි ඊට අමතරව අලුතෙන් ලැබෙන elixir pump එකත් ඔය විදියට upgrade එකට දාගන්න ඊට අමතරව ඔයාලට loot තව දුරටත් අවශ්‍යයි නම් ඔයාලට පුළුවන් මේ ලැබෙන challenges මේ දවස්වල challenges ගොඩක් ලැබෙනවා ඉස්සර දැනට අවුරුදු 2 3කට කලින් challenges ආවේ නැහැ මේ විදියට ඉතින් දැන් අපිට challenges තියෙනවා හැම මාසෙකම වගේ දැන් මේ මාසෙ challenges 4ක් තියෙනවා ඉතින් ඔයාලට පේනවා වංගත පැත්තේ උඩින් Loot Tino, Mamatam, may basically wear a caragatit na, may challenge jagger. You want a video got Mamadala Tineta videos, Vishalapamadina, YouTube, beginning Balala, Ega Sampuna Karaganda, Ega Tola Sampurnai, Etoal Root Madivagena, Alda Puruang, may practice mood Kiana Tanada Avila, may complete Karanda, Alda Labena, Alut attack sticker. You want a pena, Vishal Root Sanka Tina Etanima, Eka to Karagandi, you want a Puruang, may practice mood Dekada, Eka Tuela. එතනින් සම්පූර්ණ කරන්න ඒකත් ඔයාලටමදි නම් ඔයාලට පුළුවන් ඔයාලගේ goblin map එක සම්පූර්ණ කරන්න. ඉතින් goblin map එක නම් ඔයාලට අනිවාර්යෙන් army එක ඔයාලගේ use කරගන්න වෙනවා. ඉතින් මොකක් හරි සරල army එකක් භාවිත කරන්න. පළවෙනි stages වල අඩුවෙන් තියෙන goblin map එකේ loots ටික ටික පාළට යනකොට අනිවාර්යෙන්ම වැඩි වෙනවා. ඉතින් අපි එමනම් බලමු king walk එකක් කරගන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් king walk එක කියන එක කරන්නේ නැහැ සාමාන්‍යයෙන් king walk එක දැන් මෙතනදී මම නිකන් ඔයාලට fun එකට වගේ ඔයාලත් එක්ක නිකන් මේ base එකට ආව හින්දාම king walk එකක් දාමු කියලා මම කල්පනා කරේ හැබැයි සාමාන්‍යයෙන් ඔයාලා ලොකු level play කරන එක නම් king walk එකක් දාන්න එපා
ඉතිං මාස්ටර්ස් පේඩිය මාස සිරිසක වගේ නම් කිං වෝක්ස් දාන සමාරක් විට හැබැයි මෙතන දියෝ ගැනවල බෝඇටක් වගේදින කිං වෝක්කත් දාන්ඩ උත්සා කරන්න එපා අනිවාරෙන්ම වරදින්ඩ ගොඩක් ඉඩ තියෙන ඉතින් සීසකන මදාගත්ත බෝලස් ලැකි පදනෙක් මෙයා මේක මන්ටිකට කලින් ට්‍රේන් කරගත ජෑන්ස්ල පාක්කින්නවා බෝල්බ එක සපාක්කින්නවා බැලුම් සටයි විසස්ල හයයි හීලස්ල පස් දෙනයි ඉතින් කිං වෝක් එකක් දාණ්ඩයි සැරසන්නේ මං ඔයාලත් එක්ක ලයිව් ඉතින් අපි බලමු ඒක කොයිතාක් දුරකට හරියයිද කියලා ඉතින් ලූට් ටිකකුත් මට අවශ්‍යයි ඉතින් ඒක හින්දාම කිං වෝක් එකක් අපි සාර්ථකව දාණ්ඩ උපරිම උත්සාහ දරමු ඉතින් එනමි කිං ඉන්නවා මෙතන එයා ඩිෆෙන්සස් දෙක තියෙන මෙතනින් අපි උපරිම ට්‍රයි එකක් දෙමු එයා ඩිෆෙන්සස් දෙක ස්නැච් කරගන්න ෂේප් එකේ එතනින් එක එයා ඩිෆෙන්ස් එකක් මේකට දාමු ලයිනින් ස්පෙල්ස් ටික රයිට් විසර්ඩ් සාර්ථකම එයා ඩිෆෙන්ස් එක ළඟට යනවා දැන් අපිට තියෙන කිංව මෙතනින් ඩ්‍රොප් කරලා හීලස්ලා එතනින් දාන්නයි දාලා ෆනල් එකක් දාගන්නවා මේ පැත්තෙන් රයිට් ෆනල් එක කරන්න දෙන්නේ නැද්ද ෆනල් එකක් දාගමු ඒ පැත්තෙන් එතකොට කිං යන්න තෝරගන්නේ කෙලින් අපේ කිං හෙල්ත එක අඩුවේ ගැන එන්නේ ආ ලෙවල් 2 කිං කෙනෙක් එක්ක අපේ කිං සටන් වැදලා තියෙන්නේ රයිට් ඒකයි ඉතින් වෝල් බ්‍රේකර්ස්ලා ටිකක් ඩ්‍රොප් කරගත්තා එතනින් කිං ඇතුල් වුණොත් ඉතින් හොඳයි ඒ අතර තුරදී බැලුන්ස් කීපයකුත් යමු මෙහෙම මෙතනින් ඕම දම් බෝලස්ලා ල්ත ොඳර අඩුවේගෙන එන්න ආචතාවක විනාශ කරගන්නට වෙනවා ඊට අමතරව කිංගේ ඇබලටික තාමත් නෑ ඉතින් තාමත් මේ අලුත්ම කිං කෙනෙකින්නේ ඉතින් අනිවරම ඇබලිටිය කන්නෑ කිං විනාශ වෙයිද නෑ හීලස්ල ලස්සනම කිංව බේරල දෙනවා රයිට් වටිනා අවස්ථාවක් ඉතින් කින්ට තියෙන ඉදිරිට ගමන් කරන්නයි තවිතුරු බැලුන්ස් හතරත් තියෙනවා ඒවගේම බෝලස්ලම මේ පැත්න ලස්සනම ගමන් කරනවා මෙතනින් දාගමු ඉතුරු බැලුන්ස් දෙක මෙතනින් දාගමු ඉතුරු බැලුන්ස් දෙක ඊට අමතරව ජයන්ට දාමු මේ හරියෙන් ඩිස්ට්‍රැක් කරන්න ටෙස්ලා තව එක ඒවගේම විසර්ඩ්ඩෝ දාගමු ඔතනින් පිටිපස්සෙන් රයිට් ඉතින් ඔයාලා දැන් පේනවා කිං වෝක් එකක් කරන්න බෑ කිව්වට අනිවාර්යෙන් කිං වෝක් එකක් දාන්න පුළුවන් ඉතින් මේ වගේ පාල ටවුන් හෝල් ලෙවල්ස් වල ඒගේම මේ වගේ ලූට් හන්ටිං ඇටක්ස් වලදි ඉතින් බෝලස සාර්ථකම යාලගේ ඩියුටිය කරනවා බැලුන්ස්ටික උඩින් යාලගේ ඩියුටිය කරනවා ජයන්ස් ආෆ් විසර් ඩෙලියෙන් දාපු එයාලත් ලස්සන මෙතැන්ට එකතු වෙලා ඉන්නේ ඉතින් දැන් කිං හිර වෙලා ඉන්නේ බෝල්ලක් ඇතුළේ කිං දැන් බෝල කඩායන ඇපතර යන්ඩයි උත්සාහ කරන්නේ ඉතිං වල කඩානෑ තපර 54ක් කාලයක් තියෙනවා කිං යන්ඩ කලින් ඉතුරු අය එළිය තියෙන බිල්ඩිංස් ටික විනාශ කරලා මේ ටිකත් විනාශ කරන්න ඒ වගේ මට පේන්නේ තාම ලෙවල් 1 හින්දකින් ඉතින් ඔන්න ඕකයි සිද්ධිය ඉතින් ඔය විදිහේ සරල ඇටැක්ස් තමයි මම නම් කරන්නේ ඉතින් මොකද ගේම් එක හැමදෙස්සම ඔයාලට කියනවා ෆන් එකක් ගන්න ඕනේ ගොඩක් සීරියස් ගන්න එපා මේ ගේම් එක සීරියස් ගන්න ඒ කියන්නේ හොඳට සෙල්ලම් කරන්න හැබැයි ඉතින් ඒක ඔළුවට දාගෙන ඒක වදයක් කරගන්න එපා අනිවාර්යෙන් රිලැක්ස් එකේ චිල් එකේ ප්ලේ කරන්න උත්සාහ කරන්න ඉතින් මම හිතනවා ඒ ඇටැක් එක ඔයාලට ඇති කියලා ඉතින් ඊට අමතරව ඔයාලට කියනවා නම් අනිවාර්යෙන්ම අප්ග්‍රේඩ් කරගන්න මේවා ඔයාලගේ බැරැක්ස් අනිවාර්යෙන්ම බැරැක්ස් වැදගත් මොකද දැන් හොග් රයිඩර්ස්ලා අන්ලොක් වෙන්නේ බැරැක්ස් වලින් අපිට එතකොට ඊළඟ වීඩියෝ එකෙන් බලන්න පුළුවන් හොග් රයිඩර් ඇටැක් එකක් ටවුන් 7 වල මුලින්ම හොග් රයිඩර් භාවිත කරන්න පුරුදු වෙනවා කියන්නේ අනිවාර්යෙන්ම උඩ ලෙවල්ස් වලට යනකොට ඔයාලට ප්‍රයෝජනවත් වෙනවා ඉතින් ඒක අප්ග්‍රේඩ් කරගන්න ඊට අමතරව ඔයාලගේ සාමාන්‍ය බැරක්ස එක අන්ලොක් වුණාම ඊළඟ ලෙවල්ලකට දැම්මම ඔයාලට ඩ්‍රැගන්ස්ලා අන්ලොක් වෙන්නේ ඉතින් අනිවාර්යෙන්ම ඔයාලට වටිනාකමක් ලබා ගන්න පුළුවන් ඩ්‍රැගන්ස්ලාගෙන් ඉතින් ඔය ටික තමයි විස්තර ඉතින් තාමත් අපි පහළ ටවුන් ලෙවල්ස් වල ඉන්නේ ඉතින් ගොඩක් දේවල් නැහැ විස්තර කරන්න ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු ඩ්‍රැගන් ඇටැක් එකක් සහ හොග් රයිඩර් ඇටැක් එකක් ඉතින් මම ගේන හොඳ ස්ට්‍රැටජි එකක් ඔයාලට ඉතිං මම හිතනවා ඔයාලා කිං වෝක් එකට කිං වෝක් එක එන්ජොය කරන්න ඇති කියලා ඒවගේම ඔයාලා කැමති නම් තව කිං වෝක් එකක් දාන්න අපි උත්සාහ කරමු අවසාන වතාවට ඉතිං වීඩියෝ එක කොච්චර දිග වැඩි වෙයිද කියලා මම දන්නේ නැහැ කොහොම හරි ඉතිං ගොඩක් අය කියලා තිබුණා ලයිව් ඇටැක්ස් බලන්න කැමති කියලා ඉතින් තව ලූට්ස් ටිකුත් එකතු කරගෙන තියාගත්තාම මට ඉදිරියටත් වාසි හින්දා ඉතින් අපි බලමු හොඳ බේස් එකක් රයිට් මේ බේස් එක හොඳයි වගේ ඉතිං එයා ඩිෆෙන්ස් එකක් තියෙනවා මෙතන අයිනෙම්ම
මේක ස්නැච් කරගන්න ලේසි ඔය විදියට විසර්ඩ් කෙනෙක් දැම්මා සමහර වෙලාවට ජයන් කෙනෙක් දැම්මා වෝල් බ්‍රේකර්ස්ලා දෙන්නෙකුත් විදියට යමු ඒ එයා ඩිෆෙන්ස් එක එතනින් කඩා ගන්න පුළුවන් ලස්සනටම මේ එයා ඩිෆෙන්ස් එකත් එතනින් කඩා ගන්න පුළුවන් ඔය විදියට විසර්ඩ්ස්ලා තුන්දෙනෙක් දාලා එතනින් තව වෝල් බ්‍රේකර්ස්ලා දෙන්නෙක් දාලා එතනින් යවමු අපේ බෝලස්ලා රයිට් ඊට පස්සේ කිං ඔතනින් දැම්මා බැලන්ස් කීපයක් දැම්මා දකුණු අත පැත්තට එයාගම කවුරු හරි ඇටැක් එක දිහා බලාගෙනයි ඉන්නේ කවුද දන්නේ ඉතින් මෙතනින් මෝටා එක සහ කිං වදයක් වෙන හින්දා මෝටා එකට උඩින් ලයිනින් ස්පෙල්ස් එක මම දාගත්තා එතකොට කිංගේ තෙල්ත එක ටිකක් අඩු වෙලා තියෙනවා එතකොට යම් තාක් දුරකට කිං ආරක්ෂා කරගන්න පුළුවන් ඒ වගේම ඔයාලට පේනවා බැලන්ස් මම ඩ්‍රොප් කරගන්න විදිය ඩිස්ට්‍රැක්ට් වෙන පැත්ත ඒ කියන්නේ ඩිෆෙන්ස් එක ඩිස්ට්‍රැක්ට් වෙන පැත්ත අනුව තමයි මම බැලන්ස් එක ඩ්‍රොප් කරගන්නේ ඉතින් එයා ඩිෆෙන්ස් එක දැන් මේ පැත්තට ඇටැක් කරද්දි ඒක ඒ විදියට ඩ්‍රොප් කරගන්නවා දැන් මේ විසට්ටාව එක මේ පැත්තට ඇරෙද්දි එතනින් ඩ්‍රොප් කරගන්නවා ඒ අතරතුරදී අපේ කිංව විනාශ කරලා ලෙවල් 5 කිං මොකක්ද එතන සිද්ධ කරේ ලෙවල් 5 කිං ඉතින් අන්තිම ඩිෆෙන්ස් එක විනාශ කරගන්නයි හදන්නේ විසට්ටාව එක එතනින් විනාශ වුණා ඉතින් කිං වෝක් එක සම්පූර්ණයෙන්ම ඉවරටම ඉවරයි ඉතින් ලූට්ස් ටික හරි අපි ගන්න උත්සාහ කරමු ඒ බැලුන් එක එතනින් ඩ්‍රොප් වෙනවා ටෙස්ලා ටවර් එක හින්දා ඉතින් ටෙස්ලා ටවර් එක පැත්තට දැන් මේ බැලුන්ස් දෙක ගමන් කරන්නේ ඉතින් අනිවාර්යයෙන්ම ඇටැක් එක අසාර්ථක ඇටැක් එකක් කොහොම හරි ලූට්ස් යම් කිසි ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් වුණා ඒ වගේම ඔයාලට පේනවා ලූට්ස් ෆුල් ද නැද්ද කියලා හොයාගන්න මේමයි මේ මයින් එක ඔයාලට පේනවා එළිය බොක්ස් එකේ ගෝල්ඩ් තියෙනවා පේන්න ඒ කියන්නේ ඒක ඩෙඩ් බේස් එකක් ලූට් විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ලූට් සුත් සාමාන්‍යයෙන් සාමාන්‍ය ප්‍රමාණයක් අපිට ලැබුණා. ඒ වගේම දැන් අපේ ක්ලෑන් කාසල ඇතුළේ මොකුත් නැහැ. රයිට්. ඉතින් මම හිතනවා එහෙනම් ඔයාලා යම් කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් අද පොඩි ටයිම් එකක් හම්බුණා. ෆ්‍රී ටයිම් එකක් අද මැච් එකක් මොකුත් තිබුණේ නැහැ. මට යන්න කව කරන්න. ඉතින් මම හිතුවා ඔයාලට යම් කිසි දෙයක් අරගෙන එන්න ඕනේ කියලා. ඉතින් ඕක තමයි විස්තරය ඊළඟට අපිට බලන්න තියෙන්නේ. ටවුන් හෝල් 7 වල ඩ්‍රැගන් ඇටැක්ස්. ඒ වගේම හොග් රයිඩර් ඇටැක්ස්. ඉතින් ටවුන් හෝල් 7, 8, 9 වලට යනකොට අනිවාර්යයෙන්ම මේ සිරිස් එක ඉන්ට්‍රෙස්ටිං වෙයි ඒ වගේම දැන් 2023 අලුත්ම මාදලි ස්ට්‍රැටජිස් ඇවිල්ලා තියෙනවා ඉතින් ඒවා අපිට අත්දැක බලන්න පුළුවන් ඒ වගේම මේ ක්ලෑන් එකට ඔයාලට ජොයින් වෙන්න පුළුවන් ඔයාලා කැමති නම් ඉතින් පෝස්ට් කරලා මෙතනින් ක්ලෑන් එකේ ටැග් එක බලා ගන්න වංගද පැත්තේ උඩින් ඉතින් ඒක එහෙම වෙද්දි ක්ලෑන් එක ෆුල් නම් මම අනිවාර්යයෙන්ම කික් කරනවා ක්ලෑන් එකේ ඉන්න අයව ඇක්ටිව් නැති අයව ඉතින් ඒකෙන්ද ඉතින් කට්ටිය මේ ක්ලෑන් එක නම් අනිවාර්යයෙන්ම ඇක්ටිව් ඉන්නේ අපේ අනිත් ක්ලෑන් එකේ ගොඩක් ඇක්ටිව් නැහැ ඉතින් මේ ක්ලෑන් එක නම් ලස්සනට මේ කට්ටිය ගෙනිනවා ඒ වගේම අපේ ක්ලෑන් කැපිටල් එකත් එයාලා නීට් එකට අරගෙන යනවා ඉදිරියට ඉතින් ඕක තමයි විස්තර ටවුන් හෝල් 7 වල ඉතින් පෙරපාස සීරීස් එක ඔයාලා කලින් බලලා නැත්නම් අනිවාර්යයෙන්ම ප්ලේ ලිස්ට් එකට යන්න ඒකේ මුල ඉඳන් බලන්න සුපර් සෙල් ඇක්ටිව් කරන තැන ඉඳලම රෙජිස්ටර් කරන තැන ඉඳලම සෑම සෙල්ලු දැන් මම පැහැදිලි කරලා තියෙන්නේ රයිට් එමනම් තවත් හොඳ වීඩියෝ එකකින් ළඟදීම අපි හමු වෙමු